කොහොමද යාළුවෝ ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් තාම channel එක subscribe කරන්න නැත්නම් subscribe කරන්න, like කරන්න, share කරන්න, comment කරන්න. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ පොඩි app එකක් ගැන. මේ app එකේ මට ඇත්තටම withdrawment එක ආවා. ඉතින් අපි වැඩි කතා කරන්න නැතුව ඉක්මනට website එකට යමු. මම පල්ලෙහා link එක දාලා තියෙනවා. link එකෙන් යන්න. link එකෙන් ගියොත් ඕගොල්ලන්ට ඩොලර් 1ක bonus එකක් අනිවාර්යයෙන්ම දිනා ගන්න පුළුවන්. පල්ලෙහා link එක දාලා තියෙනවා. link එක click කරන්න. link එක click කරාම ඕගොල්ලන්ව මෙන්න මේ වගේ page එකකට එන්නේ. ඉතින් මෙතනත් ගාලා දෙනවා use the code below to collect the $1 sign up bonus. ඉතින් මේක ඕගොල්ලෝ ඉස්සෙල්ලාම copy කියන එක ඔබන්න. මේ copy කියන එක ඔබා ගන්න. ඔබලා බලන්න මෙතන get it on Google Play කියන එක ඔබන්න. එතකොට ඕගොල්ලෝම කෙලින්ම Google Play එකට යනවා. Google Play එකට ගිහිල්ලා එතනින් ඕගොල්ලන්ට Clipclaps කියන මේ app එක download වෙනවා. මේ app එක download වුණාම ඕගොල්ලන්ට සාමාන්‍යයෙන් මෙහෙම එකක් තමයි පේන්නේ. ඉස්සෙල්ලාම clip app එක download කරලා open කරන්න. open කරාම ඕගොල්ලන්ට පේනවා continue with Facebook, continue with Google or login by phone. login by phone කියන එක දෙන්න එපා. මොකද මේක ලංකාවේ තුල තාම verify කරලා නැති එකක්. මම මේක දාගත්ත මුල්ම කාලේ නම් VPN එකක් use කරා. නමුත් පස්සේ VPN එක අයින් කරා අවශ්‍ය නැති හින්දා ඕගොල්ලෝ ගොඩක් හොඳයි VPN එකක් use කරලා මේ app එක use කරනවා නම්. ඉතින් මේක ඕගොල්ලන්ට කැමති නම් continue with Facebook දෙන්න, නැත්නම් continue with Google දෙන්න. මම නම් ඕගොල්ලන්ට recommend කරන්නේ continue with Facebook දෙන්න. මොකද ඒක ගොඩක්ම sure එකක්. ඒක අනිවාර්යයෙන්ම දෙන්න. සමහරක් වෙලාවට continue with Google වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් නම් Facebook account එක මේකට විතරක් හරි හදන්න. මේකට නිකන් sign in වෙන්න විතරයි අවශ්‍ය වෙන්නේ. ඉතින් එහෙම ඕගොල්ලෝ ගියන් පස්සේ ඕගොල්ලන් වටෙන්නේ මෙන්න මේ වගේ Clipclaps කියන app එකට. මේ app එකට ගියන් පස්සේ ඔයගොල්ලෝ ඉස්සෙල්ලා මෙහෙම පේන්නේ. මෙතන දැන් ඔයගොල්ලන්ට පේන ඇති මෙතන මේ vote කියලා එකක් තියෙනවා. ඒ vote කියන එක ඔයගොල්ලන්ට දැම්මම පේන එකක් නැති වෙයි. ඔයගොල්ලන්ට දවස් දෙකක් විතර කියලා පෙන්නනවා. ඉතින් මේකේ තියෙන ඔයගොල්ලන්ට පේන ඇති මේ පල්ලෙහින් පොඩි බාර් එකක් fill වෙනවා. මේ බාර් එක fill වෙනවා පේන ඇති. මේ බාර් එක පේනවා තප්පර 23යි 22යි ඔහොම කීක. ඉතින් ඔයගොල්ලන්ට කැමති ගානක වීඩියෝස් ප්‍රමාණයක් තියෙනවා මෙතනදී. ඔයගොල්ලන් බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක්ම වීඩියෝස් තියෙනවා ඔයගොල්ලන් බලන්න පුළුවන්. කැමති නම් ඔයගොල්ලෝ මෙතන පොඩි මේ අතක් වගේ තියෙන 699. අන්න ඒක හදනම 700ක් වුණා. ඉතින් ඒකෙන් එයාට මේ උඩ තියෙන පොඩි crown එකක් වගේ ඇඳලා පොඩි coins වගේක්. ඒ coin එකක් එයාට එනවා. ඉතින් එයාට ඇවිල්ලා තියෙනවා coins 1261ක් මේ වීඩියෝ එක හරහා. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති අපිට එක chest එකක් වැටුණා. ඉතින් බැරි වෙලා තියන්න ඕගොල්ලෝ කිසිම වීඩියෝ එකක් දාන්න නැතුව මෙහෙම බලන් ඉන්නවා කියලා. එතකොට පේනවා මේ යට තියෙන බාර් එක ගල් වෙනවා. ඕක කොහොම ටිකක් ගිහිල්ලා ඉවරලා අනිවාර්යෙන් නවතිනවා. ඕක දැන් පේන්නේ නිල් පාට. ඕක හැමතිස්සෙම තැඹිලි පාටට පේන්න ඕන. ඉතින් ගොඩක් කට්ටිය මම දන්නවා Facebook කරා හරි Instagram කරා හරි නිකන් විහිළු වීඩියෝස් බලනවා. ඉතින් මේක හරහා උගන් විහිළු වීඩියෝස් බලලා ඕගොල්ලන්ට සල්ලිත් උපයා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් දැන් පේන ඇති ඕගොල්ලන්ට මෙතන තත්පර 15යි කියලා ඒක නිකන් ස්ටක් වෙලා තියෙන්නේ. එකපාරක් පල්ලෙහාට අත ගිය ගම ඕගොල්ලන්ට පේනවා ඒක කන්ටිනියු වෙන්න ගන්නවා. ඉතින් මේකේ දැන් වීඩියෝ එක ප්ලේ වෙන්නේ නැහැ කියලා පෙන්නනවා. එතකොට click to try again ඔබන්න. එතකොට අනිවාර්යෙන් ප්ලේ වෙනවා. ඉතින් දැන් පේනවා තප්පර 4ක් ගියා. ගිහිල්ලා ඉවරලා ඕගොල්ලන්ට vote එකේ නම් මම දැන් පෙන්නනවා vote එක ඕගොල්ලන්ට open වෙන්නේ මේක හදලා දවස් 2කට පස්සේ. මේක තමයි vote එක තියෙන්නේ. මේ වීඩියෝ එක බලලා මේ වීඩියෝ එක විහිළු නම් විහිළුයි කියලා බලන්න තියෙනවා. මේක විහිළු නැත්තම් not කියන එක බලන්න තියෙනවා. මේකේ chest එක මේක open වෙනවා. මේකෙන් මේ funny හරි not හරි කියන එක ඔබන්න ඕන ඊළඟ වීඩියෝ එකට යන්න. ඉතින් මම මේක පෙන්නන්නේ නැහැ. ඔයගන්ට ඒක තේරෙයි. නැත්තම් වීඩියෝ ගොඩක් දික් වෙනවා. ඉතින් මෙතන තියෙනවා rewards කියලා. rewards එකට ගියාම ඔයගන්ට පේන ඇති මෙතන තියෙනවා special කියලා එකක්. මේකේ ඔයගොල්ලෝ මේ දැන් share කියලා පෙන්නනවා. මට ආයේ මේ ලොකු mega spin එකක් හම්බෙන්නේ දවස් 3කට පස්සේ. මෙතන lucky spin එකක් තියෙනවා. spin එකේ බව මෙතන ස්පින් කියලා වැට ඒක ඔබන්න විතරයි තියෙන. ඒතර ඒගොල්ලෝ ඔටෝම ස්පින් කරලා. ඉතින් මේ හැම එකක්ම ඇත්තම ඩොලර්ස් හම්බුණා. මම ඩොලර් 710ක් මේ විදිහේ මගේ බැංක් account එකට ආවා. මෙතන මිනිමම් withdrawment එකේ තියෙන ඩොලර් 10. මම පෙන්නන්නම් ඩොලර් 710 මගේ ආපු එක. ඔයගන්ට තියෙනවා නම් ෆෝන්ස් දෙකක් හරි තුනක් හරි ඔයගන්ට ඕගොල්ලන්ගෙම රිෆරන්ස් ලව හදා ගන්න පුළුවන් මේ app එක හරහා. ඉතින් මම පෙන්නන්නම් chest එකක් කොහොමද open කරන්න කියලා. මෙතන තියෙනවා open කියලා. open කියන එක ඔබන්න. එතකොට ඔයගොල්ලන්ට පේනවා මෙහෙම එකක් වුණා. Amazon gift card ඩොලර් 10ක Amazon gift card එකක් තියෙනවා. තව පාරක් එබ්බුවම දෙකක් වුණා. තව පාරක් එබ්බුවම එකක් වුණා. තව පාරක් එබ්බුවම 200ක් ආවා. මෙතනින් පස්සේ ඔයගොල්ලන්ගේ ඉවරයි. ඊළඟ chest එක ගත්තා. chest එක limit එකක් නෑ. unlimited ඔයගොල්ලන්ට දවස පුරාම හරි මේකේ chest හොයන්න පුළුවන්.
ඉතින් පේනවා මේ Clipclaps 4000ක් උපයෝගී කරගෙන ඔයාලට silver chest 10ක් ගන්න පුළුවන් නැත්නම් gold chest 10ක් ගන්න පුළුවන්. ගොඩක් තියෙනවා. ඉතින් මම තව එකක් පෙන්නන්න. මෙතන තියෙනවා මේ referral tickets කියලා. මේ referral tickets එක මම ගත්ත එකක් තියෙනවා. මම දැන් ඔයගොල්ලන්ට එක play කරන්නම්. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ මේ විදිහට තිබ්බොත් මේක මෙතන මෙහෙම ක්ලික් කරන්න. ක්ලික් කරන් පස්සේ play කියලා ඇති. play කියන එක ඔබන්න. play කියන එක ඉබ්බන් පස්සේ ඔහොම පේනවා. ඊට පස්සේ ඔන්න ඔහොම එකක් එනවා. ඉවර වෙලා ඔයගොල්ලන්ට පෙනෙයි. මෙන්න මේ පොඩි කාඩ් සෙට් එකක් තියෙනවා. මේ කාඩ් එකෙන් එක කාඩ් එකක් සිලෙක්ට් කරලා ඔයගොල්ලෝ මේ කන්ෆර්ම් කියන එක දෙන්න. හරි. කන්ෆර්ම් කියන එක දෙන්න දුන්නාම ඔයගොල්ලෝ බලන්න ඩොලර් ඒ විදිහට ඔයගොල්ලන්ට තියෙන මෙතන දැන් මේක කලෙක්ට් කියන එක බලන්න. ඒ එච්චර ඔයගොල්ලන්ට පේනවා මේ හැම එකම ඩොලර් එකේ තමයි තිබිලා තියෙන්නේ. ඉතින් මම ඩොලර් එකක් හම්බුණා මේ වෙද්දී. මේ විදිහට තමයි ඒක ගන්න තියෙන්නේ. මෙතන උඩින් පේනවා මේ රීඩම් කියලා එකක්. මේ රීඩම් එක තමයි ඔයගලන්ට වැදගත් මේ රීඩම් එක. මේ රීඩම් එක ඔබන්න. රීඩම් එක එබුවාම ඔයගලන්ට මෙතන පෙනෙයි පොඩි කෝඩ් එකක් ගන්න. මම ඒ කෝඩ් එක යටින් දාන්නම්. මෙතන දැන් යටින් පේන්නේ නැති ඔයගලන්ට කෝඩ් එකක් දෙනවා. ඒ කෝඩ් එක අනිවාර්යයෙන්ම මෙතන ගහන්න. ගැහුවොත් තමයි ඔයාලට ඩොලර් එකක බෝනස් එකක් අනිවාර්යෙන් හම්බෙන්නේ නැත්නම් හම්බෙන්නේ නැහැ. ඒකට මම යන්න හැටි කියන්නම්. ආයේ මෙතන උඩ දිනවා රීඩම් කියලා එකක්. රීඩම් කියන එක ගෙවුවා. මෙතන මම දැන් පල්ලෙහින් පේනවා කෝඩ් එක. ඒ කෝඩ් එක ගහන්න තියෙන්නේ. හරි. ඒකත් ගැහුවා ඔයගොල්ලෝ. දැන් අපි ගොඩක් දුරට වැඩි ඉවරයි. මෙතන තියෙනවා මී කියලා. මෙතන ඔයගලන්ට මෙතන තව එකක් ඔයගලන්ට පෙන්වන්න අතකුණා. මෙතන 500යි කියලා එකක් තියෙනවනේ. ඒ 500ට ක්ලික් කරාම මෙතන තියෙනවා cash exchange කියලා. ඕගොල්ලන්ගේ ඒ කියන්නේ අලුත්ම කට්ටියට මේක පෙන්වනවා නැද්ද කියන නම් දන්නේ නැහැ. හරියටම කොහමද දවස් දෙකක් තුනක් පහුවෙද්දී අනිවාර්යයෙන්ම පෙන්වනවා. cash exchange කියහම ඕගොල්ලන්ට පෙන්වනවා මේ clap coins 1000 තමයි ඩොලර් 7 එකක් වෙන්නේ. ඩොලර් 10000 කිව්වෝ 710ක් හොයන්න පුළුවන්. ඉතින් මේකේ 1000ක් හොයන්න ලොකා ගොඩාක් වෙලා යන්නේ නැහැ. ඉතින් දැන් මගේ පෙන්වන්න මොකද 508ක් තියෙන හින්දා මෙතන තියෙනවා buy more කියලා එකක්. ඒ කියන්නේ අපි ඩොලර් 500ක් දැම්මොත් මේක පැය 24කින් 550ක්. ඒ කියන්නේ profit එක ඩොලර් මේ clap coins 50ක් හම්බ වෙනවා. ඉතින් ඒක clap coins 3000ක් විතර අතර දික් කරන්න පුළුවන්. ඉතින් මට ඒක හම්බෙන්නේ තව පැය 6ක් යනවා. මේක දවස් 5ක එකක්. මේක දවස් 10ක එකක්. මේක දවස් 12ක එකක්. ඉතින් ඇත්තට මේ සයිට් එක දාගෙන මම දැන් වෙද්දි දවස් 3ක් වෙනවා. දවස් 3ෙන් තමයි මම ඩොලර් 3ක් වල තියෙන්නේ. ඕගොල්ලන්ට මම පළවෙනි මගේ විද්‍රෝමන්ට් එක කරා. මේ තියෙන ඩොලර් 10ක amount එක මම විද්‍රෝමන්ට් එක කරපු එක. ඒක මගේ PayPal එකට ආවා. මේ තියෙන ඩොලර් 10ක් ඕගොල්ලන්ට විද්‍රෝ කරගන්න පුළුවන් 15 40 50 ඕගොල්ලන්ට කැමති ප්‍රමාණයක් විද්‍රෝමන්ට් කරගන්න පුළුවන්. මෙතන ඔයගලන්ට තව මේ clap coins earn කරගන්න පුළුවන් ලේසිම ක්‍රමය තමයි දැන් අලුත් එකේ නම් ඔයගලන්ට වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. සමහර විට ඔයගලන්ට අලුතෙන්ම ආපු හින්දා වීඩියෝ එකක් අප්ලෝඩ් කරගන්න කොහොමද කියන ඒ ෆීචර් එක තියෙනවද කියන්නේ දන්නේ නැහැ. මම දැන් දවස් 3ක් පහුවෙච්ච හින්දා මට මේකේ වීඩියෝස් අප්ලෝඩ් කරගන්න පුළුවන් වුණා. මෙතන තියෙනවා my upload කියලා එකක්. my upload කියන එක ඔබලා අප්ලෝඩ් වීඩියෝ එකට ගිහිල්ලා ඔයගොල්ලෝ අප්ලෝඩ් කරන්න. සාමාන්‍යයෙන් මම මෙතන විනාඩියක වීඩියෝ එක අප්ලෝඩ් කරා. මෙතන වෙනවා විනාඩියක වීඩියෝ මට clap coins 28ක් හම්බුණා. බෝනස් එක තව clap coin ඔක්කොම තමයි 28ක් තියෙන්නේ. මෙතන clap coins 4ක් 25ක් හම්බුණා 10ක් හම්බුණා. ඒක unlimited. ඒ කියන්නේ මම පෙන්නවා මෙතන මේ පොඩි මෙහෙම මේ පොඩි අතක් වගේ තියෙන මේ අතක් ක්ලික් කරාම අනිවාර්යෙන් clap coin එක එයාට යනවා. ඒකයි වෙන්නේ ගොඩක් කට්ටිය ඉන්න විහිළු වීඩියෝස් බලලා කමෙන්ට් කරන කට්ටිය. ඉතින් ඒ කමෙන්ට් එක එකෙන් දාන්න පුළුවන්. මෙතන තියෙනවා game center කියලා. මේ game set එකට ගියාම ඕගොල්ලන්ට තේරෙයි මෙතන coin cat කියලා එකක් තියෙනවා, aquarium කියලා එකක් තියෙනවා, brainiac කියලා එකක් තියෙනවා, texas hold'em කියලා එකක් තියෙනවා. ඉතින් මේ games ඕගොල්ලන්ට ක්ලික් කරාම තේරෙනවා කොහොමද play කරන්න පුළුවන් කියලා. ඉතින් මම ගොඩක් වීඩියෝ එක දික් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. හරිම ලේසි. ඇත්තටම කිසි දෙයක් කරන්න නැහැ. ඔයගොල්ලන්ට තියෙන එකම දේ මේ වීඩියෝස් බලලා මේ cap coins earn කරගෙන ඉවරලා ඔයගොල්ලන්ට ඩොලර්ස් වලට කන්වර්ට් කරගන්න පුළුවන්. ඉතින් හරිම ලේසි වැඩේ ලොකු දෙයක් කරන්න නැහැ. මම ආයෙත් කියනවා මෙතන rewards එකට ගිහිල්ලා මේ redeem කියන එකෙන් ඕගොල්ලන්ට මම මෙතන පල්ලෙහෙන් පෙන්නන කෝඩ් එක ක්ලික් කරන්න, කෝඩ් එක ගහන්න. කෝඩ් එක ගහපුවාම අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ට ඩොලර් එකක බෝනස් එකක් හම්බ වෙනවා. ඉතින් මේ තියෙන මගේ PayPal එකේ ඩොලර් 710ක් ආවා. ඉතින් ඒකෙන් පේනවා මේ කොච්චර දුරකට withdrawal proof ද කියලා. මේක withdrawal proof එක මට අප්ඩේට් එකක් තියෙනවා. ඉතින් ගොඩක් අමාරු දෙයක් නැහැ. හරිම ලේසි වැඩේ කරන්න. ඕගොල්ලන් try කරලා බලන්න.
වීඩියෝ කොහොමද කියලා පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න, ලයික් කරන්න, තව කට්ටිය දැනගන්න ෂෙයා කරන්න, subscribe කරලා නැත්නම් subscribe කරලා එහා පැත්තේ බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ස්තුතියි.